තට්ටු දෙකයි බෝගම්බර හිර ගෙදර පිත්තිවලට සවිකර ඇත යකඩ දොර යුක්තිය පමණ විසඳන නඩුකාර අච්චු කළා 20 අවුරුදු සිර බාර බෝගම්බර හිර ගෙදර බෝගම්බර හිර ගෙදර. පිඟාන අරන් මට පොලිමේ යන්න වුණා. කට කපලා දෙන බත් පත කන්න වුණා. පැදුර අරන් මට බිම බුදියන්න වුණා. ඉතල මරන්න දවස් හතක් තියෙද්දි ඒ කූඩු වල ඉඳන් මම පෙන්නන්නම් අර අතන අන්තිම දවස් හතේ කියලා ගහලා තියෙනවා. ඒ කාමර වලට තමයි ගෙනත් දාන්නේ. දැම්මට පස්සේ එහා පැත්තේ පන්සල ඒ කාලේ පන්සලක් තිබුණානේ පොඩි. එයා බෞද්ධයෙක් නම් එයා ඒකට එක්කන් ගිහිල්ලා හාමුදුරු කෙනෙක් වඩවලා බණ කියලා තමයි දුරහට ගේන්නේ. ඒ කියන්නේ මේ මෙතන බුද්ධ රූපයක් අරන් පස්සේ මෙතන බුද්ධ රූපේ ගාව තමයි බණ කියලා එහා පැත්තේ තමයි විග්‍රහ. දැන් විග්‍රහ නෑ. ඒ දොරේ තියෙන එල්ලුම් ගහ බුද්ධ පිළිය එතන බුද්ධ පිළිය පිළිතුරු. මේ එල්ලුම් ගහේ විශේෂත්වයක් තියෙන්නේ මේ බෝගම්බර එල්ලුම් ගහේ විතරයි තුන් දෙනෙක් එකපාර ඉඳන් පුළුවන් එල්ලුම් ගහන්න. ඒ වුණාට කවදාකවත් තුන් දෙනෙක් ඉඳලා නෑ. ලංකාවේ එල්ලුම් ගහ ක්‍රියාත්මක වුණේ 1875 ඉඳන් 1975 වෙනකන් විතර. 75 පස්සේ එල්ලුම් ගහ ක්‍රියාත්මක වෙන්නේ ජීවිතාන්තය දක්වා තියෙනවා. 1870 ඉඳන් 1975 වෙනකන් මේ එල්ලුම් ගහේ 524 දෙනෙක් කෙරුවා. ආවට අලු කොසුව ලිවර් එක අදිනවා. ඇද්දම ලෑලි දෙක මෙහෙම දෙපැත්තට යනවා. එයා මේ වල වගේ මැදට ගිහිල්ලා බෙල්ල හිර වෙලා මැරෙනවනේ. ඊට පස්සේ අර දොරවල් ඔක්කොම ඇරලා තමයි එල්ලන්නේ. ඒ පැත්තෙන් ඩොක්ටර් ඇවිල්ලා බොඩි එක චෙක් කරලා බලන අහර දෙකක් කපනවා. කපලා මේ බොඩි එක ගන්නවා ඒ තැටියට. තැටියට අරන් තමයි මෝචරියට ගෙනියන්නේ. හීනෙන් මම දැක ගන්න.